ඈ ඈ ඔහොම නටන්න එපා බං, කාපු බත් එක හොදු ටික එළියට එනවා. තාත්තා තාත්තා උඹ අරන් ආ ඉන්නවනම් අපිට ගෞරව වෙන්නේ ලේසි හිටපන්. තොගේ අප්පට හාල් ගමන් තෝ තෝ හිතෝලියක් තොගේ අම්මට මේ දෑවැදට හම්බෙච්ච කවිච්චි කියලා මගේ ඇඟ උඩ සෙල්ලම් දාන්න. තෝ දහම් පාසල් ගිහින් නැද්ද? කෝ තොගේ? කෝ තොගේ තාරතර කෝ කෝ හැදියා. ඔබ මහ එකට ගිහින් කියපන් මං ගැහුවා කියලා. අනේ තාත්තේ මූ මට ගැහුවා. ගහනේ හැම ගහන පොඩි ඇටේ ඔය තොපියෝ හදලා නෑ ගෙදර එවුන්. මේක නිකන් බඩ වෙලිච්ච බැටළු එකක මුට ඇවිද ගන්නත් බෑ බකි ටික ගහ පොඩි එකා එනවා මෙතන මට ගහන්න. තෝ හිටපන් තෝ හිටපන් තාත්තා නිකන් අනේ අම්මා පල්ල තොට දෙවනවා දෙයියනේ හොඳ කොසු පාරක් තොගේ ඔය තෙලේ බහින්නේ. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. Thank you..